හිමින් උනාට කමක් නැහැ. හයියෙන් දුවන්න පුළුවන් වෙලාවට හයියෙන් දුවන්න. අති වැටුනොත් හිමින් හරියන්න. තුවාල වුණොත් බඩ ගාගෙන හරියන්න. නවත්තන්න එපා. දිගටම යන්න. ඔයාට වඩා දක්ෂයෝ ඕන තරම් හම්බ වෙයි. ඔයාව පහු කරන් දුවගෙන යන උඹට හම්බ වෙයි මේ යන ගමන. යන්න දෙන්න. ඔයාව මෙෂර් කරන්න. ඔයාව මෙෂර් කරලා ඔයාගේ වර්ධනේ හැමදාම බලන්න. ඔයාට වඩා දක්ෂයෝ ඉන්නවා. ඒක කරන් දෙයක් නැහැ. උන්ට යන්න දෙන්න. හැබැයි නනවත්තාවා දිගටම යන්න. ඔයා ටික යනවා ඔයාව පහු කරන් ගිය සමහරක් මගදී හම්බ වෙයි. සමහරක් හැප්පිලා මැරලා ඉන්නවා. සමහරක් කකුල් කැඩලා වැටලා ඉන්නවා. අතර හාව වගේ